දිනපතා අලුත් වන කලා ලෝකයේ අලුත් විස්තර දැනගන්න තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඉතින් මේ වෙනකොට අපි කවුරුත් ආදරය කරන ජනප්‍රිය තරු යුවළක් වන පසුගිය දිනවල සමාජ මාධ්‍ය පුරාද කාගේත් අවධානයට ලක් වුණ, ඒ වගේම කාගේත් කතාබහට ලක් වුණ ජනප්‍රිය පෙම්වතුන් යුවළක් තමයි ඉසුරු සහ දේශානි කියන්නේ. ඉතින් කාගේත් අවධානය නැවත දිනා ගනිමින් මොවුන් දෙදෙනා පසුගිය දිනක යුග දිවියට එළඹුණා. ඉතින් මොවුන්ගේ විවාහ උත්සවය පසුගිය දිනක ඉතාමත් චාම් ලෙස පැවතුණා. ඉතින් මොවුන් දෙදෙනාට ආදරය කරන රසික රසිකාවියන්ට නම් මේ පුවත ඉතාමත් සුබදායක පුවතක් වුණා. ඉතින් අපි හැමෝම ඔවුන්ගේ ඉදිරි විවාහ ජීවිතය සාර්ථක වෙන්න කියලා සුබ පැතුම් එක් කරමු. ඉතින් ඉසුරු සහ දේශානිට ආදරය කරන ඔයාලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.